අද කොහොමද ඔයගොල්ලොන්ගේ පික්මි ගිණුමට ඔයගොල්ලොන්ගේ බැංකු විස්තර ඇතුළත් කරන්නේ කියලා. මෙතනින් මේ view profile කියන එකට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා මගේ තොරතුරු කියලා. මෙතනින් තියෙනවා බැංකු ගිණුම් තොරතුරු කියලා. ඔයාලට මේ විදියට බලා ගන්න පුළුවන්. උඩින්ම තියෙන ඔයගොල්ලොන්ගේ නම, බැංකුව, ශාඛාව, ගිණුම් අංකය. එතකොට මෙතනින් ඔයගොල්ලොන්ගේ නම ලබා දෙන්න. ඊට පස්සේ බැංකුවක් ලබා දෙන්න, ඒට අදාළ ශාඛාවක් ලබා දෙන්න, ඊට පස්සේ ගිණුම් අංකය. ඔයගොල්ලෝ ගිණුම් අංකය ලබා දෙන්න. දීලා මෙතන තියෙන ටික් එකක්. මේ ටික් එක දීලා ඉදිරිපත් කරන්න කියලා දෙන්න. ඊට පස්සේ මේකේ තියෙනවා සම්බන්ධ කරන්න කියලා. එතකොට ඔයාලට එනවා OTP code එකක්. ඒ OTP code එක දීලා මෙතෙන්ට මේක සම්බන්ධ කරගන්න.